නාඩිය ජෝතිෂයට අනුව 2024 වර්ෂයේ සිංහල අලුත් අවුරුදු ලග්න පලාපල සූර්ය සංක්‍රාන්තිය සිදුවන වෙලාවට වෘශ්චික ලග්නය උදාව පවතිනවා. ලග්නයේ 4 වැන්නේ ශනි කුජද, 5 වැන්නේ සිකුරු රාහු බුධ නෙප්චූන්ද, 6 වැන්නේ රවි ගුරු යුරේනස්ද, 8 වැන්නේ සඳුද, 11 වැන්නේ කේතුද සිටිනවා. ඉතින් මේ ග්‍රහ පිහිටීම් ලග්නවලට කෙසේ බලපානවාද යන්න අපි දැන් විමසා බලමු. මේෂ ලග්නය. මේෂ ලග්නයෙන් උපන් ඔබගේ ග්‍රහ ජීවිතය පිළිබඳව විමසා බැලීමේදී සුභ වර්ෂයක් වන බවක් පෙන්නුම් කරනවා. ලග්නයේ ගුරු ගෝචර වන කාලයේදී රවි ලග්නයට පැමිණීම ග්‍රහ ජීවිතයේ විවිධ වර්ධනයන් පෙන්වනවා. මංගල යෝග උදාවන කාලයකි. ආත්ම අභිමානයට සම්මානයට පාත්‍ර වනවා. පින්වන්ත දරුවෝපත් සිදුවනවා. දරුවන්ගේ දියුණුව ඇතිවන වර්ෂයක් වනවා. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳ විමසා බැලීමේදී අධ්‍යාපනයට ඉතා හොඳ වර්ෂයක් වනවා. උසස් අධ්‍යාපනය හා විදේශ අධ්‍යාපන බලාපොරොත්තු ඉෂ්ට වනවා. විභාගවලින් උසස් ප්‍රතිඵල ලබා ගැනීමට හැකියාව ලැබෙනවා. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී 10-11 වැන්නාධිපති ශනි 11 වැන්නේ ගමන් කිරීමත් ගුරු ග්‍රහයා මැයි මස පළවෙනිදා සිට දෙවැන්නේ ගමන් කිරීමත් නිසා රැකියා ව්‍යාපාරවලට ඉතා හොඳ වර්ෂයක් වනවා. උසස් වීමක් බලාපොරොත්තු වන්නේ නම් එය සඵල වී ආදායම වැඩි දියුණු වනවා. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී පපුව හා පාදවල සෞඛ්‍ය ගැටලු ඇතිවනවා. ඒවාට පිළියම් ලෙස ඖෂධ ගිලන් පස සමග බෝධි පූජා තබන්න. වෘෂභ ලග්නය. වෘෂභ ලග්නයෙන් උපන් ඔබගේ ග්‍රහ ජීවිතය පිළිබඳව විමසා බැලීමේදී අවුරුදු උදාවේ ග්‍රහ පිහිටීමත් මැයි මස පළවෙනිදා ගුරු මාරුවත් ඉතා ශුභ බවක් පෙන්නුම් කරනවා. තමන්ගේ පෞද්ගලික ජීවිතයට බොහෝ ද එකතු කරගත හැකි වනවා. මංගල යෝග උදාවනවා. පින්වන්ත දරු සම්පත් ලැබෙනවා. ආගමික නායකයන්ගේ පැසසුමට ලක්වනවා. ප්‍රිය සම්භාෂණ වලට නිතර ඇරයුම් ලැබෙනවා. ප්‍රීතිමත් ලෙස කාලය ගත කිරීමට හැකියාව ලැබෙනවා. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී මැයි මස පළවෙනිදායින් පසු උසස් අධ්‍යාපනයට ශුභයි. විභාග ඉහළින් සමත් වනවා. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී 9-10 වැන්නාධිපති ශනි 10 වැන්නේ ගමන් කිරීම රැකියා ව්‍යාපාර වලට ඉතා ශුභයි. උසස් වීම ආදායම් වැඩි වීම පෙන්වනවා. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී ධනයේ සමාරු කෙන්ඩා පෙරලීම් සෙම් රෝග සෑදීමට අවස්ථාවක් තිබෙනවා. ඒවට පිළිවෙත් ලෙස තම තමන්ගේ ආගමානුකූල ආශිර්වාද ලබා ගන්න. මෙතන ලග්නය. මෙතන ලග්නයෙන් උපන් ඔබගේ ග්‍රහ ජීවිතය පිළිබඳව විමසා බැලීමේදී තම පවුලට යුතුකම් ඉෂ්ට කරන වර්ෂයක් වනවා. ඒ සඳහා තම තැන්පතු ධනය කර්මක් වියදම් වන කාලයක් වුවද එය ඉදිරි ආයෝජනයක් වනවා. නිතර විදේශ ගමන් යා හැකි. මිශ්‍ර ඵලදායක කරන වර්ෂයක් වනවා. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී උත්සාහයේ තරමට ප්‍රතිඵල ලබා ගැනීමට හැකියාව ලැබෙනවා. විදේශ අධ්‍යාපන බලාපොරොත්තු ඉෂ්ට වනවා. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී රැකියා ව්‍යාපාර වෙනස්කම් වලට භාජනය වන බවක් පෙන්නුම් කරනවා. සංචාරය කරමින් කරන රැකියා ව්‍යාපාර වලට ඉතා ශුභයි. ධන මාර්ග පෑදෙන වගකීම් වැඩි වන කාලයක් වනවා. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී ශරීරයේ සිරි ප්‍රමාණය වැඩි වීමක් පෙන්වනවා. බෙල්ලෙන් නුඩ කොටසේ ඉන්ද්‍රියවල සෞඛ්‍ය ප්‍රශ්න ඇතිවනවා. ඒවාට පිළිවෙත් ලෙස අධ්‍යාපනය ලබන සංඝයා වහන්සේලාට අධ්‍යාපන උපකරණ පූජා කරන්න. බ්‍රහස්පතින්දා කහමල් යොදාගෙන බෝධි පූජා තියන්න. තමන්ගේ ආගමනුකූල ආශිර්වාද ලබා ගන්න. කටක ලග්නය. කටක ලග්නයෙන් උපන් ඔබගේ ග්‍රහ ජීවිතය පිළිබඳව විමසා බැලීමේදී මංගල යෝග උදාවන කාලයක් වන බවක් පෙන්නුම් කරනවා. පින්වන්ත දරුවපත් වලට වාසනාව පවතිනවා. අව සැමියන් අතර සුළු ගැටලු ඇති වුවත් අවබෝධයෙන් වැඩ කිරීම තුළින් ඒවා සමනය කර ගැනීමට හැකියාව ලැබෙනවා. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා
විමසා බැලීමේදී අධ්‍යාපනයට ඉතා ශුභ වර්ෂයක් වෙනවා. විභාගයෙන් සමර්ථ වීමට හැකියාව ලැබෙනවා. උසස් අධ්‍යාපනයට සුදුසුම වර්ෂයක් බලාපොරොත්තු සඵල වෙනවා. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී ඒ රාෂ්ට්‍රක අපලයක් තිබුණත් එය මැඩගෙන රැකියා ව්‍යාපාරවල දියුණුවක් ඇති කර ගැනීමට හැකියාව ලැබෙන බවක් පෙන්නුම් කරනවා. ආදායම් කැපී පෙනෙන වර්ධනයක් බලාපොරොත්තු විය හැකි. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව විමසා බැලීමේදී මුද්‍රාශය, ගර්භාශය හා ඊට ආශ්‍රිත ඉන්ද්‍රියන්වල සෞඛ්‍ය ගැටලු ඇතිවන බවක් පෙන්නුම් කරනවා. හදිසි අනතුරු හා ශල්‍ය කර්ම වලට ඉඩ ඇති බැවින් ප්‍රවේශම් වන්න. ඒවාට පිළිවෙත් ලෙස නිල් මානෙල් හා වැටකේ මල් සමග සෙනසුරාදා දිනවල බෝධි පූජා තියන්න. ඖෂධ කිලන් පස පූජා කරන්න. තමන්ගේ ආගමනුකූල ආශිර්වාද ලබා ගන්න. සිංහ ලග්නය. සිංහ ලග්නයෙන් උපන් ඔබගේ ග්‍රහ ජීවිතය පිළිබඳව විමසා බැලීමේදී ජුනි මාසයේ දක්වා අඹ සැමියන් අතර සුළු මතභේද ඇතිවන බවක් පෙන්නුම් කරනවා. එන්පසු සමගින් ජීවත් විය හැකි. ජුනි මාසයෙන් පසු විවාහ අපේක්ෂාවෙන් සිටින අයගේ බලාපොරොත්තු ඉෂ්ට වෙනවා. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී අධ්‍යාපන කටයුතුවල සාර්ථකත්වය ඇතිවන බවක් පෙන්නුම් කරනවා. උසස් අධ්‍යාපන වරම් ලැබෙනවා. විදේශ අධ්‍යාපන බලාපොරොත්තු අයට සිදු බාධා පෙන්නුම් කළත් ඒවා මැඩගෙන තම අඩමුණු කරා යාමට හැකියාව ලැබෙනවා. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී රැකියා ව්‍යාපාරවලට ඉතා ශුභ බවක් පෙන්නුම් කරනවා. උසස් වීම ආදායම් වැඩි වීම පෙන්වනවා. තමන් කරන කියන වැඩ කටයුතු සාර්ථක වෙනවා. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී උදරය කොන්ද ප්‍රදේශයේ වේදන ඇතිවන බවක් පෙන්නුම් කරනවා. හිසේ කැක්කුම් වලට ඉඩ තිබෙනවා. ඒවාට පිළිවෙත් ලෙස සෙනසුරාදා දිනවල වැටකේ මල්, නිල් මල්, ඖෂධ ගිලන් පස සමග බෝධි පූජා තියන්න. තමන්ගේ ආගමනුකූල ආශිර්වාද ලබා ගන්න. කන්‍යා ලග්නය. කන්‍යා ලග්නයෙන් උපන් ඔබගේ ගෘහ ජීවිතය පිළිබඳව විමසා බැලීමේදී තමාට තම ගෘහයට යම් දේවල් එකතු කරගන්න, වර්ධනය කරගන්න හැකි වර්ෂයක් වන බවක් පෙන්නුම් කරනවා. හවුලේ කරන වැඩත් අඹ සැමියන් අතරත් සුළු මත ගැටුම් ඇතිවවත් ඒවා සමනය කරගන්න හැකියාව ලැබෙන බවක් පෙන්නුම් කරනවා. සතුරන් පරාජයට ලක්වන කාලයක් වනවා. සමාජයේ ප්‍රකට වනවා. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී අධ්‍යාපනයට ඉතා හොඳ කාලයක් උදා වනවා. උසස් අධ්‍යාපන වරම් ලැබෙනවා. ඉඩ කඩම් විභාගවලින් උසස් ප්‍රතිඵල ලබා ගැනීමට හැකියාව ලැබෙනවා. විදේශ අධ්‍යාපන අවස්ථා ශිෂ්‍යත්ව ලැබෙනවා. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී හවුල් ව්‍යාපාරවල සුළු ප්‍රශ්න ගැටලු ඇතිවවත් ඒවා මැඩගෙන ව්‍යාපාරවල සුබ තත්ත්වයක් ඇති කර ගැනීමට හැකියාව ලැබෙන බවක් පෙන්නුම් කරනවා. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී පිට කොන්ද ආශ්‍රිත ගැටලු ඇතිවන බවක් පෙන්නුම් කරනවා. සීනි මට්ටම ඉහළ යා හැකි. නිතර උණ සෑදීමට ඉඩ තිබෙනවා. හිස් මුදුන වියලි ස්වභාවයක් ගන්නවා. ඒවාට පිළියම් ලෙස ඖෂධ ගිලන් පස සමග බෝධි පූජා තබන්න. තම තමන්ගේ ආගමනුකූල ආශිර්වාද ලබා ගන්න. තුලා ලග්නය. තුලා ලග්නයෙන් උපන් ඔබගේ ගෘහ ජීවිතය පිළිබඳව විමසා බැලීමේදී සතුරු බල බිඳෙන වර්ෂයක් වන බවක් පෙන්නුම් කරනවා. ස්ථිර තැන්පතු වර්ධනය වනවා. ආගමික විදේශ සංචාරවලට හොඳයි. වික්‍රමවන්තව තම කටයුතු සාර්ථකව ඉදිරියට කරගෙන යාමට හැකියාව ලැබෙනවා. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී අධ්‍යාපනයට ජුනි මාසය වනතුරු සුළු බාධා ඇතිවන බවක් පෙන්නුම් කරනවා. ඉන්පසු උසස් අධ්‍යාපනයට අවස්ථාව ලැබෙනවා. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී ව්‍යාපාරවලින් ලාභ අලාභ ලබනවා. රැකියා ව්‍යාපාරවල තීරණාත්මක තීන්දුව තීරණ ගැනීමේදී දෙවරක් සිතන්න. කෙසේ වෙතත් තැන්පතු වර්ධනය කර ගැනීමට හැකියාව ලැබෙනවා. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව විමසා බැලීමේදී උදරගත ගැටලු, උණ රෝග නිතර සෑදීමට හැකිවන බවක් පෙන්නුම් කරනවා. වෛරස් වලින් සෑදෙන අසනීපවලට ලක්වන බවක් පෙනෙනවා. ඒවාට පිළියම් ලෙස බ්‍රහස්පතින්දා දිනවල කහමල්, ඖෂධ ගිලන් පස සමග බෝධි පූජා තියන්න. තම තමන්ගේ ආගමනුකූල ආශිර්වාදය ලබා ගන්න. වෘච්චික ලග්නය. වෘච්චික ලග්නයෙන් උපන් ඔබගේ ගෘහ ජීවිතය පිළිබඳව විමසා බැලීමේදී ප්‍රබල මංගල යෝග කාලයක් වන බවක් පෙන්නුම් කරනවා.
හාලේ කරන වැඩවලට ශුභයි. ප්‍රිය සංවාශනවලට සහභාගී වීමට අවස්ථාවක් ලබාවනවා. අමු සැමියන් අතර සුහදත්වයේ වැඩි දියුණු වෙනවා. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී අධ්‍යාපන කටයුතු සාර්ථකව කරගත හැකි වන බවක් පෙන්නුම් කරනවා. විභාගවලින් ඉහළ ප්‍රතිඵල ලබා ගැනීමට හැකියාව ලැබෙනවා. තම හැකියාවන් සමාජය හඳුනා ගන්නවා. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී හවුල් ව්‍යාපාරවලට ඉතා ශුභ බවක් පෙන්නුම් කරනවා. හවුල් කරවන් අතර විශ්වාසය තහවුරු වෙනවා. රැකියා ව්‍යාපාරවල දියුණුවත් ආදායමේ වර්ධනයක් පෙන්නුම් කරනවා. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී පපුව හා උරහි සම්බන්ධ සෞඛ්‍ය ප්‍රශ්න ඇති වෙන බවක් පෙන්නුම් කරනවා. අති රුධිර පීඩනය පරීක්ෂා කරගන්න. ඒවට පිළියම් ලෙස සෙනසුරාදා දිනවල ඖෂධ ගිලන් පස හා අබ තෙල් පහන් නිල්මල් සමග බෝධි පූජා තියන්න. තම තමන්ගේ ආගමනුකූල ආශිර්වාදය ලබා ගන්න. ධන ලග්නය ධන ලග්නයේ දුපන් ඔබගේ ගෘහ ජීවිතය පිළිබඳව විමසා බැලීමේදී සමාජයේ ප්‍රකට භාවයට පත්වන බවක් පෙන්නුම් කරනවා. තම යුතුකම් වගකීම් නොපිරිහෙලා ඉටු කරනවා. පදිංචිය වෙනස්කම් සිදුවනවා. නිවාස දේපල සම්බන්ධ නෛතික ප්‍රශ්න ඇතිවන බවක් පෙන්නුම් කරනවා. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී සුළු බාධා ඇතිවත් අධ්‍යාපන ජයග්‍රහණ ලබා ගැනීමට හැකියාව ලැබෙනවා. විදේශ අධ්‍යාපනයකට අවස්ථාව තවනවා. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී රැකියා ව්‍යාපාරවල සුළු ගැටලු ප්‍රශ්න ඇතිවත් රැකියා උසස් වීම හා ව්‍යාපාරවල ලාභ ලබා ගැනීමට හැකියාව ලැබෙනවා. තැන්පත් දඩය වර්ධනය වෙනවා. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී උරහිස් සමාරු හා බෙල්ලෙන් උඩ ඉන්ද්‍රියන්වල ආසාදන තත්ත්වයන් ඇතිවෙනවා. ශරීරයේ සීනි මට්ටම ඉහළ යන බවක් පෙන්නුම් කරනවා. ඒවට පිළියම් ලෙස බ්‍රහස්පතින්දා දිනවල කහමල් හා ඖෂධ ගිලන් පස සමග බෝධි පූජා තියන්න. තම තමන්ගේ ආගමනුකූල ආශිර්වාද ලබා ගන්න. මකර ලග්නය මකර ලග්නයෙන් උපන් ඔබගේ ගෘහ ජීවිතය පිළිබඳව විමසා බැලීමේදී හොඳ වර්ෂයක් වන බවක් පෙන්නුම් කරනවා. අප සැමියන් අතර සමගිය පවත්වාගෙන යාමට හැකියාව ලැබෙනවා. තම පවුලට යුතුකම් වගකීම් නොපිරිහෙලා ඉටු කරන සෑම පැත්තෙන්ම යහපත් වර්ෂයක් වෙනවා. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී අධ්‍යාපනයට ඉතා හොඳ බවක් පෙන්නුම් කරනවා. විභාගවලින් උසස් ලෙස සමත් වෙනවා. විශ්වවිද්‍යාල වරම් හිමිවන වර්ෂයක් වෙනවා. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී රැකියා ව්‍යාපාරවලට හොඳ වන බවක් පෙන්නුම් කරනවා. ධනය ලැබීමටත් තැන්පතු වර්ධනයටත් හොඳයි. බලය වගකීම් වැඩි වන කාලයක් වෙනවා. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී උගුර කන නාසය සම්බන්ධ ගැටලු ඇති වන බවක් පෙන්නුම් කරනවා. ජූලි මාසය දක්වා ශරීරයේ පිත වැඩි වෙනවා. ඒවට පිළියම් ලෙස සෙනසුරාදා දිනවල නිල්මල් අබ තෙල් පහන් ඖෂධ ගිලන් පස සමග බෝධි පූජා තියන්න. තම තමන්ගේ ආගමනුකූල ආශිර්වාද ලබා ගන්න. කුම්භ ලග්නය කුම්භ ලග්නයෙන් උපන් ඔබගේ ගෘහ ජීවිතය පිළිබඳව විමසා බැලීමේදී අප සැමියන් අතර සුළු මත ගැටුම් ඇතිවුවත් ඒවා සමනය කර ගැනීමට හැකියාව ලැබෙන බවක් පෙන්නුම් කරනවා. තම යුතුකම් වගකීම් නොපිරිහෙලා ඉටු කරනවා. යාන වාහන ගෙදර ඉඩකඩම් ලාභ ලැබෙන බවක් පෙන්නුම් කරනවා. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී ලග්නයේ රාෂ්ට්‍ර කපලය තිබුණත් උනන්දු වෙන අධ්‍යාපන කටයුතු කිරීමෙන් උසස් ප්‍රතිඵල ලබා ගැනීමට හැකියාව ලැබෙනවා. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී රැකියා ව්‍යාපාරවල උත්සාහයේ තරමට ප්‍රතිඵල ලබා ගැනීමට හැකියාව ලැබෙන බවක් පෙන්නුම් කරනවා. ලග්නයේ රාෂ්ට්‍ර කපල කාලයක් නිසා මොන සුළු දේ කළත් දෙවරක් සිතා තීරණ ගන්න. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී හිසකස් ගැළවීම ඔළුවේ කැක්කුම් පීනස් ගතිය නිතර ඇතිවන බවක් පෙන්නුම් කරනවා. පපුවේ සෙම ගතිය ඇතිවනවා. ඒ රාෂ්ට්‍ර කපල කාලයක් නිසා හදිසි අනතුරු ශල්‍ය කර්ම වලට ඉඩ ඇති බැවින් පරිස්සම් වන්න. ඒවට පිළියම් ලෙස සෙනසුරාදා දින 21ක් නිල්මල් අබ තෙල් පහන් ඖෂධ ගිලන් පස සමග බෝධි පූජා තියන්න. තම තමන්ගේ ආගමනුකූල ආශිර්වාද ලබා ගන්න. මීන ලග්නය මීන ලග්නයෙන් උපන් ඔබගේ ගෘහ ජීවිතය පිළිබඳව විමසා බැලීමේදී
සමාජයේ ප්‍රකට වන බවක් පෙන්නුම් කරනවා. ඔබේ හැකියාවන් සමාජය හඳුනා ගන්නවා. ගමන් බිමන් බහුල කාලයක් වෙනවා. අමු සැමියන් අතර සුළු මතවාද ඇතිවෙනවා. ජීවිතයේ වැදගත් තීරණ තනියෙන් නොගෙන සමූහිකව ගන්න. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී උසස් අධ්‍යාපනයට ශුභ වන බවක් පෙන්නුම් කරනවා. උසස් ප්‍රතිඵල ලබා ගැනීමට හැකියාව ලැබෙනවා. විශ්වවිද්‍යාල වරම් ලැබීමට වාසනාව පවතිනවා. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී හවුල් ව්‍යාපාරවලට තරමක් අශුභ වන බවක් පෙන්නුම් කරනවා. තීන්දුව තීරණ බුද්ධිමත්ව ගන්න. තනි පුද්ගල ව්‍යාපාර හා රැකියා කරන අයට හොඳයි. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව විමසා බැලීමේදී ඔළුවේ කැක්කුම් පීන සහ පාදවල අසනීප ඇතිවන බවක් පෙන්නුම් කරනවා. ජලයෙන් නගුණයි. ඒවට පිළියම් ලෙස සෙනසුරාදා දිනවල වැටකේ මල්, නිල් මල්, එළගි තෙල් පහන්, ඖෂධ ගිලන් පස සමග බෝධි පූජා තියන්න. තම තමන්ගේ ආගමනුකූල ආශිර්වාද ලබා ගන්න.